සමාවෙන්න. මං දැනන් හිටියේ නෑ ඔයාට අයිතිකාරයෙක් ඉන්නවා කියලා. මං පුංචි හරි සතුටක් ලැබුවා නම් ඒ ඔයාගේ හිනාව දිහා බලන් ඉඳලා. මෙච්චර කාලයක් මං ඔයාගේ ඉස්සරහට ආවේ නැත්තේ ලොකු හේතුවක් නිසා. මං ආසයි වාගේ කටහඬ අහන්න. ඒත් මගේ කන් ඇහෙන්නේ මට කතා කරන්නත් බෑ. මෙතුවක් කාලයක් ඔයාගේ කිසිම අවසරයක් නැතුව ඔයා දිහා ඈතින් බලන් හිටියට ඔයාගේ පස්සෙන් ආවට මට 10 වාරයක් සමා වෙන්න.